ඒක මේ එක්ස්ටෙන්ෂන් පෝල් එක අර අරකට හයි කරද්දි මේ ට්‍රයිපොඩ් එකට හයි කරද්දි. අපඩ මේ මේක දාන්න. මේකට තමයි අපි අර මේ ඉන්ස්ට්‍රුමන්ට් හයිට් එක ගන්න ඕනේ. අර මේ TS එකේ ගන්නකොට වගේ මේ ඉන්ස්ට්‍රුමන්ට් හයිට් එක ගන්න ඕනේ. මේ අපි දැන් අතන වැලියු එක නේ දාන්නේ. ඉන්ස්ට්‍රුමන්ට් එකට අපි මේ හයිට් එක ගන්න එපා. ඔව්. ඔව්. මේකට තමයි ගන්නේ. ඔව්. ඔකට දාන්න. ආ මේක මේක ගන්නේ මේක වැලියු එක. ඔව් ඔව්. මේ පොයින්ට් එක වැලියු එක ගන්න. ඔව් මෙතනට. ඕක මොකද මේක කරකවන මල්ලි. කරකවන්න තියෙන්නේ. ඔව් දාන්න. මේක ලොක් කරගන්න. එතන හයිට් කරලා නම් ඔක්කොම කරන්නේ. නැගින්න. මේක දැන් ෆයින් කරන්න ඕනේ. හරිනේ. නෑ සර්. ඊට පස්සේ මූව් වෙන්නේ නෑ. රොටේට් වෙන්නේ නෑ එතකොට. ආ. ඔව්, දැනට දැන් අපි මේ සර්වේ කරන්නේ මේ නෙට්වර්ක් එක කියන්නේ GSM method එකෙන් මේ SIM එක දෙක අතර අර ඩේටා ට්‍රාන්ස්ෆර් කරන්නේ මේ නෙට්වර්ක් එකත් එක්ක සම්බන්ධ වෙලා මොබිටෙල් SIM එකක් දාලා තියෙන්නේ. ආ. අර අපි සාමාන්‍යයෙන් කැලේක වගේ කොහේ හරි ගිහිල්ලා කරන්න වුණොත් එහෙම මේ මේක මොකද්ද? ඒක තමයි මේක අර තව කරේ අර මේ ඉන්ටර්නල් රේඩියෝ කියලා මෙතඩ් එකක් මේ අපිට නෙට්වර්ක් සිග්නල් මොකුත් නැත්තම් මේක මේ කනෙක්ට් කරලා මේකේ මේ අර මේ රෝ එකෙත් ගහන්න ඕනේ. ඒක ගහලා කිලෝමීටර් දෙකක් ඇතුළත වගේ සර්වේ කරන්න පුළුවන් එහෙම. ඔන් කරන්න බෑ. මේ පැත්තට ඒකෙදි මේ බටන් එක මෙතන එහා පැත්තේ ඔබාගෙන ඉන්න. ඔබාගෙන ඉන්න. ඒකද ඔන්ද? ඔව්. ලයිට් එක. Navigation. CHC navigation. හරි මේක වදිනවා. ඒකත් ඔන් කර. මේ වැරදි පොඩ්ඩක් තියෙන එකට. තාම මේ දෙන්න අතර කනෙක්ෂන් එකක් නෑ. ඔබ්සර්ව් කරනවා ඊට පස්සේ මෙයාට අපි මේ කන්ට්‍රෝල් එකෙන් අපි එයාගේ සෙටින්ග්ස් හදලා දෙනවා මේ ඔයා දැන් අරකට සිම් දාලා තියෙනවා මේකට සිම් දාලා තියෙනවා එහෙමද? නෑ ඒකට අරකෙන් තමයි දෙන්නේ ඒක මං කියන්න. මේ මේ දෙකෙන් කන්ටිනියස්ලි ඔබ්සර්ව් කරනවා. ඒතකොට මේ දෙන්න අතර තාම කනෙක්ෂන් එකක් නෑ. මේ ඊට පස්සේ මෙයාට අපි මේ අර සෙටින්ග්ස් වලින් දෙනවනේ අපි කන්ට්‍රෝල් එකෙන් මේකට Bluetooth හරහා කනෙක්ට් වෙලා මේ ඔයා මෙතන ඉන්නේ ඔයාගේ ලොකේෂන් එක මේක මේ ඔයාගේ ඇක්චුਅල් කෝඩිනේට් මේක කියලා දෙනවා. දෙනවා. XYZ දුන්නාට පස්සේ මෙයා මෙතන කනෙක්ට් කරගන්නවා. අරකත් කන්ටිනියස්ලි මේ ඔබ්සර්ව් කරන ගමන් මේ මෙයාගෙන් අරයට ට්‍රාන්ස්ෆර් වෙනවා මේ මෙතන මේ ඇකියුරේට් පොයින්ට් එක මේ මේ වැලියු එක ඔයාගේ මේක කියලා ට්‍රාන්ස්ෆර් වෙනවා. එතකොට එතන අපි රෙකෝඩ් කරගන්න එක කරන්නේ. හරි. දැන් ඔය මේක අපි කියවනේ මේකේ බේස් අරක රෝවර් කියලා නේද? එතකොට ඒ මැෂින් එකේ අතර වෙනසක් තියෙනවද බේස් රෝවර් එකට? එහෙම නෑනේ දෙකම එකයිනේ. දෙකම එකයි මාරු කරලා පාවිච්චි කරන්න පුළුවන්. සිම් එක අපි මේ ලේසියට මේක මෙතන දාලා පාවිච්චි කරනවා. නැත්තම් මෙතන මේ Wi-Fi phone එකෙන් දීලා තිබ්බත් වැඩ කරනවා. 1.7 74 74. ඒක අපි අර ඇලේට ගන්න හින්දා මේකට දෙන්න ඕනේ මේ ස්ලාන්ට් හයිට් කියලා මේ. ඔව්. අර අපේ පොයින්ට් එකේ වැලියුස් ටික දෙන්න. පොයින්ට් එක අපි ඇඩ් කරගත්තොත් ලේසි ඊට පස්සේ මේ එපා. වැඩේ නෑ දැන් අර අර පොයින්ට් දෙකක් තිබ්බේ මේ ඒකේ අනිත් එක එනවද බලන්න. දෙකයි. 02 එකේ අය අහගන්න. අපි දැන් ඉන්ස්ට්‍රුමන්ට් හයිට් එක මේකේ දෙන්න.